ඔගොල්ලෝ දැක දෙලන්නේ තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මම මුලින්ම කියන්න මේ වීඩියෝ එක මොන වගේ කට්ටියටද වැදගත් වෙන්නේ කියලා. ඔයා බිගිනර් කෙනෙක් නම්, ඔයා IT ස්ටුඩන්ට් කෙනෙක් නම්, ඔයාට අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක වැදගත් වෙයි. මොකද මම මේ වීඩියෝ එක කතා කරන්න බලාපොරොත්තු වෙනවා Git ගැන. ඉතින් Git කියන්නේ මොකද්ද? Git කියන දේ අපිට ඕන වෙන්නේ කොහොමද? Git පාවිච්චි කරන්න මොනවටද? මෙන්න මේ දේවල් මේ වීඩියෝ එකෙන් අපි අද කතා කරමු. ඔයා IT වලට උනන්දු කෙනෙක් නම්, ඔයා මේ ඩෙවලොපින් software application developing මේ වගේ දේවල් ගැන උනන්දු කෙනෙක් නම්, ඔයා IT ස්ටුඩන්ට් කෙනෙක් නම් ඔයා අනිවාර්යයෙන් මේ Git කියන වචනේ අහලා ඇති. අහලා නැත්නම් මේ වීඩියෝ එක මුලින් ඉඳන් අගට යනකම් බලන්න. මොකද මේ Git කියන එක ඔයා ඩෙවලොපර් කෙනෙක් විදිහට ඔයාට ගොඩක් වැදගත් වෙන දෙයක්. සරලවම Git කියලා කියන්නේ version controlling system එකක්. ඒ කියන්නේ දැන් version controlling මොකක්ද කියන එක මම ගොඩක් ඩීටේල් අතව වෙන වීඩියෝ එකකදී කතා කරන්න. නමුත් මේකට ඒක අදාළ වෙන නිසා මම සරල පැහැදිලි කිරීමක් කරන්න. ඔයා මෙන්න මේ වගේ සිනාරියෝ එකක් හිතන්න. ඔයා සොෆ්ට්වෙයාර් එකක් ඩෙවලොප් කරනවා. එතකොට ඔයා වැඩ කරන්නේ ටීම් එකක් එක්ක. ඉතින් මේ ටීම් එකක් එක්ක වැඩ කරනකොට ඔයා ඔයාගේ සොෆ්ට්වෙයාර් එක ඩෙවලොප් කරන කෝඩ් එක ඔයාගේ ලෝකල් මැෂින් එකේ තියාගෙන ඔයා ගිහින් කොපි කරන් ගිහිල්ලා තව තැනකට පේස්ට් කරන්නේ නැහනේ. ඉතින් ඔයගොල්ලෝ කොහේ හරි එක තැනක මේ රිපෝ එක තියලා, කියන්නේ මේ සොෆ්ට්වෙයාර් දාලා රිපොසිටරි එක කොහේ හරි තැනක තියලා ඔයගොල්ලෝ ටීම් එකක් විදිහට එකතු වෙලා එකට කන්ට්‍රිබියුට් කරනවා. ඔයගොල්ලෝ දැන් ඩෙවලොප් කරන ෆීචර් එක මේ වගේ දේවල් ඔයගොල්ලෝගේ ලෝකල් මැෂින් එක හරහා ඔයගොල්ලෝ මේ රිපෝ එකට කන්ට්‍රිබියුට් කරනවා. ඉතින් මෙන්න මේ දේ කරන්න තමයි version controlling කියන දේ ඕන වෙන්නේ. ඒතකොට මෙතනදී version controlling කියන දේ ගත්තට පස්සේ මේකේ මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. දැන් version controlling කියලා එකක් ගත්තට පස්සේ ඔයගොල්ලෝගේ project එකේ versions කීපයක් ඔයගොල්ලන්ට තියාගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් බලන්න history එකක්. ඒ කියන්නේ මොන developerද මේ change එක කරලා තියෙන්නේ, කවුද මේ change එක කරලා තියෙන්නේ, කොයි දවසේද, කොයි වෙලාවෙද, මෙන්න මේ වගේ history එකක් පවා ඔයගොල්ලන්ට මේ version controlling හරහා බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තව මේක තියෙන ලොකුම ඇඩ්වාන්ටේජ් එකක් තමයි මොකක් හරි ඔයගොල්ලෝ යව ෆීචර් එකක් ප්‍රශ්නයක් වුණොත් එහෙම ඔයගොල්ලන්ට පුළුවන් මේක රිවර්ට් කරන්න. ඒ වගේ ආය පස්සට ගන්න. මොකද මේ ප්‍රොජෙක්ට් එකේ versions තියෙන නිසා, versions ඔයගොල්ලෝ handle කරන් යන නිසා ඔයගොල්ලන්ට පුළුවන් කලින් version එකක ප්‍රොජෙක්ට් එක ගන්න. ඒ අලුතෙන් හදපු version එකේ මොකක් හරි ලොකු බග් එකක් ආවා නම් මොකක් හරි දෙයක් ඔයගොල්ලෝ කරනකොට නමුත් ඔයගොල්ලන්ට ඒක රිසෝල්ව් කරගන්න බැරි තත්ත්වයක නම් තියෙන්නේ ඔයගොල්ලන්ට පුළුවන් කලින් version එකට යන්න. මෙන්න මේ වගේ version controlling, මේ version handling කරන්න පුළුවන් එක software එකක් තමයි මේ Git කියලා කියන්නේ. ඉතින් Git කියලා දේ free and open source. ඒ කියන්නේ ඕන කෙනෙක්ට free පාවිච්චි කරන්න පුළුවන් මේක. මේක පොඩි software application එකක් විදිහට ඔයගොල්ලෝගේ machine එකට install කරගන්න තියෙන්නේ. ඉතින් ඔය OS එක අනුව Windows ද Ubuntu ද ඒ අනුව install කරන විදිහ වෙනස් වෙන්න පුළුවන්. නමුත් පොඩි software application එකක් විදිහට ඒක ඔයගොල්ලෝගේ machine එකට install කරගන්න පුළුවන්. ඉතින් Git කියන දේ මෙහෙම install කරලා පස්සේ මේ කට්ටියගේ තියෙනවා Git commands කියලා දෙයක්. මම Git commands ගැනත් මීට වඩා සරලව කියන්නේ ගොඩක් ඩීටේල් ඇතුව වෙන වීඩියෝ එකකින් කතා කරන්න. සරලව ගත්තොත් සරල Git commands කීපයක් කියනවා නම් git commit, git pull, git push මේ වගේ Git commands තියෙනවා. ඉතින් git commit කියන එක ගත්තොත් අපි කරපු change එක commit කරන්න. ඒ කියන්නේ අපි කරපු code change එක commit කරන්න තමයි මේ git commit කියන එක පාවිච්චි කරන්නේ. ඊට පස්සේ push කියන එක පාවිච්චි කරන්නේ අපි කරපු change එක අපේ repository එකට යවන්න. ඒ වගේම pull කියලා කියන්නේ අනිත් අය කරපු changes ඒ repository එකේ අලුත් වෙලා තියෙන changes අපේ local වැඩ කරන setup එකට ගන්න තමයි git pull කියන එක තියෙන්නේ. ඉතින් මේ වගේ තව commands ගොඩක් තියෙනවා. එක එක git සම්බන්ධව වැඩ කරන්න. අපි ඒ ගැන වෙනම කතා කරමු. git කියන එක ගත්තට පස්සේ එක version controlling system එකක්. ඒ වගේ මේක distributed version controlling system එකක්. ඒ කියන්නේ ඔයගොල්ලන්ට පුළුවන් team members ලට මේ හැම team member කෙනෙක්ටම මේ repository එකේ copy එකක් තමන්ගේ local machine එකේ තියාගන්න. ඒ වගේ මේ copy එකේ ඒ අදාළ repository අදාළ history එක මේ හැමදේම original repository එකේ තියෙන විදිහටම ඔයගොල්ලන් copy එකේ තියෙනවා. ඉතින් ඒකට ඔයගොල්ලන්ට අර centralized විදිහට වැඩ කරන්න ඕනේ නැහැ. ඒ කියන්නේ එක තැනකට ගිහිල්ලා හැම වෙලේම එතන ඒ දේ තියෙනවද කියලා බලන්න ඕනේ නැහැ. මොකද ඔයගොල්ලෝ ගාව තියෙන copy එකෙත් ඒ හැම detail එකක්ම ඔයගොල්ලන්ට බලන්න පුළුවන් විදිහට තමයි මේ Git හදලා තියෙන්නේ. ඒ වගේම Git කියන්නේ ගොඩක් fast 99%ක් වගේ ලෝක ප්‍රොජෙක්ට් වලට use කරන version controlling system එක. ඉතින් මේකටම GitHub එක තියෙනවා. එතකොට GitLab එක තියෙනවා, Bitbucket එක තියෙනවා. ඔයගොල්ලෝගේ repositories hold කරලා තියෙන පුළුවන් තැන්. ඒව හරහා Git හරහා connect වෙන්න පුළුවන්. මොකද ඒකට Git හරහා connect වෙන option එක දෙනවා. ඉතින් Git හරහා connect වෙලා ඔයගොල්ලන්ට project clone කරගන්න පුළුවන්. ඒ කියන්නේ project එකේ copy එකක් ඔයාට ගන්න පුළුවන්. ඔයාට ඒකට contribute කරන්න පුළුවන්. ඔයාට ඔයාගේ code එක change කරලා ඒකට commit කරලා push කරන්න පුළුවන්. මෙන්න මේ වගේ දේවල් Git හරහා කරන්න පුළුවන්. ඉතින් සරලවම Git කියන වචනේ කොහෙද ඇහුණා නම් version controlling කියන දේ කොහෙද ඇහුණා නම් දැන් පොඩි idea එකක් ඇති මොකද්ද මේ Git කියන්නේ කියලා, මොකද්ද මේ version controlling කියන්නේ කියලා. ඉතින් මේක අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ ඩෙවලොපර් කෙනෙක් විදිහට follow කරන්න ඕන දෙයක්, දැනගන්න ඕන දෙයක්. මොකද ඔයගොල්ලන්ට industry එකේ වැඩ කරන්න තියෙන්නේ Git එහෙම නැත්නම් තවත් version controlling system එකක් හරහා. ඉතින් ගොඩක්ම දුරට ඔයගොල්ලන්ට හම්බෙන්නේ Gitම තමයි. අද මට ඔයගොල්ලන්ට දෙන්න ඕනේ මේ Git ගැන පොඩි idea එකක්. මම හිතනවා ඒක සාර්ථකව ඔයගොල්ලන්ගේ ඔළුවට යන්නේ නැති කියලා මේ වීඩියෝ එක බැලුවා නම්. එහෙනම් ගිහිල්ලා එන්න තවත් අලුත් වීඩියෝ එකකින් ළඟදිම හමුවෙමු.